එක තිබේ යා වෙලා. මේ පවිටු මිතුරු සුමිතුරු කම දැල්ලට ඈතට පා වෙලා. අපි දකිදි තිබුණු මූණු නෙමේ මේ දත් ටික කුඩට කහ වෙලා. පතන්නේ අම්මට දුක දීපු සක්කිලි පුතු යන්න ලෝකෙ මක බැවිලා. හීන මර මතින් බර වෙලා ලස්සන මූණු කැත වෙලා. අපාගත වෙන තිරිසනෙක් වගේ කපාගත අත කුඩ මතක් වෙලා. හදවතින් අම්මා තැවේ කෙසේ දරන්නද පුතු මතින් ඇපේ සීල රැක්ක උපාසකවරු තමයි මාළු කද්දි කිව්වේ බලන් කට හැපේ. දුක ගැන දෙයියන්ට කිව්වම මොන දෙවියවත් පිහිටක් පතන්නේ නෑ. වෙන හැල කතා කරයි නමුත් මේ විඳ දුක ලෝකෙට කියන්නේ නෑ. මිනිහෙක්ට වරදින ගියොත් එපා ළඟ ඉඳන් අහක බලන්න දන්න දෙයක් කවදාවත් හිතේ තියන් එපා තව කෙනෙක්ගේ හීනයක් මරන්න. වලාකුළා කො මම තනි වලාකුළක් තමයි කිව්වා නදි හද වඩා ගන්න බැරි හිත හීන නිසා සිතුවිලි වල තදින් බැඳි. ආස පොළො යවුන නොවෙනස් වෙන කාරණාව අම්මයි මඩ බැඳි. ආදරේ අතේ වචනේ නෙමෙයි කියා මිය දුන කන්තකත් ලය බැලි. පාරේ ඇවිදිද්දි මද විය ගමේ අපි ගැන කතා විය දුක තියන් හදවතේ කාටත් නොතේරෙන ලෙස මතු පිටින් හිනා විය. මතින් තමයි හිත පිනා ගියේ තිබ සිතුවිල්ල සුනාමිය අත පය හතර කැපුවත් ප්‍රශ්නේකි නෑ මං අඩෝ කවදාවත් පලා ගියේ. දේවල් නැති.